මගේ යාළු හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔයාලා හැමෝම අදත් එකතු වෙලා ඉන්න මදුරු ටෙක් අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක අද මේ වීඩියෝ අපි ගෙනලා තියෙන්නේ මොබයිල් ෆෝන් ට්‍රික් ගැන ඔයාලා යාළුවන් සඳහා WhatsApp එකේ ඔයාලා දන්නේ නැති සමහර අය දැනගෙන use කරන්නේ නැති ඔයාලා ඕන වෙන settings දෙයක් ගැන මේ වීඩියෝෙන් කතා කරනවා. අනිවාර්යයෙන්ම WhatsApp user කෙනෙක් මේ වීඩියෝ එක skip කරන්න තෝ බලන්න. ඔයාලා මේ රහස් setting එක එහෙම නැත්නම් මේ secret setting එක ඔයාලගේ ෆෝන් එකේ හදාගන්න එකෙන් මොකද්ද කරන්න පුළුවන් කියලා ඔයාලා try කරලා බලන්න. හරියන යන වැඩි කතාවක් අපි වීඩියෝ එකකින් බලමු මොනවද මේ setting දෙක කොහොමද ඔයාලා මේ setting දෙක use කරන්නේ මොකද්ද මේ setting දෙක ඔයාලගේ ෆෝන් එකේ ඔයාලගේ WhatsApp account එකේ කරන්න පුළුවන් කියලා. හරියන යන වැඩි කතාවක් වීඩියෝ එක පටන් ගන්න කලින් අපි channel එක තාම අලුත් කට්ටිය ඉන්නවනම් ඉස්සරහට අපි වීඩියෝස් බලන්න කැමති නම් යාළුවෝ දෙනවද බලන්න subscribe button එක ඒ click කරලා අපිට bell icon එක අනිවාර්යෙන් click කරන්න යාළුවනේ. මොකද මේ වගේ අලුතෙන් දාන වීඩියෝස් වල අප්ඩේට් එක ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට හරියන යන වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. හරියන යන අපි බලමු කොහොමද ඔයාලා මේ settings හදාගන්නේ මොනවද මේ settings රහස් settings කියලා. මේ වැඩ කරන ඔයාලා ඉස්සරම මගේ WhatsApp account එකට යන්න ඕනේ. මම මගේ WhatsApp account එකට ඉස්සරවම යනවා. WhatsApp account එකට ගියාට පස්සේ ඔයාලා කරන්න ඕනේ මගේ WhatsApp account එකේ උඩම තියෙනවා dot තුනක් දකුණු පැත්තේ අයිනේ ඒ dot තුන වල ක්ලික් කරගන්න ඕනේ. මේ වැඩේ කරන්න ඔයාලා ඉස්සර මගේ WhatsApp account එක අප්ඩේට් කරන් ඉන්න අලුත් version එකට. ඒක මතක තියාගන්න. ඊට පස්සේ ඔයාලා ඒකේ settings වලට යන්න ඕනේ. settings වලට ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන account කියලා තියෙනවා. account කියන එකට ක්ලික් කරගත්තට පස්සේ ඔයාලා මේක බලා ගන්න පුළුවන් privacy option කියලා. privacy කියලා වෙනම තියෙනවා option එකක්. ඒක උඩ ක්ලික් කරගත්තට පස්සේ ඒකේ බලා ගන්න පුළුවන් ඔයාලට මෙතන පල්ලෙහා තියෙනවා default messenger time කියලා message time කියලා මෙතනින් ඔයාලට කරන්න පුළුවන්. ඔයාලා message time එකක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ phone එකේ තියෙන messages තියෙන time එක මෙතන ඔයාලට select කරගන්න පුළුවන්. එතන මෙතන මේ පැය 24ක් දෙන්න පුළුවන්. ඔයාලට ඒක දවස් 7ක් දෙන්න පුළුවන්. දවස් 90ක් දෙන්න පුළුවන්. ඒ වගේ මේක off කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා message එකක් ආපු ගමන් එක අයින් වෙන විදිහට කරන්න පුළුවන්. මේක හරහා ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් කැමතිය select කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලගේ phone එකේ messages auto delete වෙන්න ඕන එක සමහර අය ඔයාලට මේක තියාගත්තොත් ගොඩක් වදයක් වෙන හින්දා ඔයාලට මෙතනින් පුළුවන් මෙතන off එක දුන්නොත් එහෙම මේක වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ message එහෙම තියෙනවා. ඔයාලා මෙතන දවස් 90ක් හෝ දවස් 7ක් දවස් 24ක් ඒ කියන්නේ නෑ පැය 24ක් ඇතුළත delete වෙන්න දෙන්න පුළුවන්. ඒ කියන්නේ message එක දවසක් ඇතුළත බලන්න වෙන්නේ. මේ message ඔටෝම delete වෙනවා. ඔයාලට ඒ විදිහට කරනවා. මගේ නම් off කරලා තියෙන. ඒ කියන්නේ සාමාන්‍ය සමහර අය ගොඩක් අය කැමති නැහැ message ගොඩ ගහ ගන්න. ඒ වගේ කට්ටියට මෙතන පැය 24 හෝ දවස් 7 හෝ දවස් 90 වගේ දීලා ඔයාලට පුළුවන් ඔයාලගේ message ටික ඔටෝම delete වෙන විදිහට හදාගන්න. සමහර අය නම් මම දන්නවා කියන්නේ delete වෙච්ච message හොයන කට්ටිය ඉන්නවා. එයාලා ඒ වැඩේ කරන්න ඔයාලා off කරලා තියාගන්න. අනිත් අයට පුළුවන් මෙතන මේ option එක හරහා ඔයාලා messages delete කරනද ඔටෝම delete වෙන විදිහට මේ වගේ date දීලා හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු ඊළඟ setting එක මොකක්ද කියලා. මෙතන වල බලා ගන්න පුළුවන්. groups කියලා තියෙනවා. මෙතනින් ඔයාලට කියන ඔයාලා group එකෙන් දන්නේ නැති group වලට add වෙනවා. ඔයාලා දන්නේ නැති WhatsApp එකේ එක එක group වලට ඔයාලා add කරනවා කට්ටිය. එතකොට ඔයාලගේ මේකෙන් ඔයාලට මේ anyone දුන්නොත් එම් ඕනම කෙනෙක්ට ඔයාගේ number එක WhatsApp group වලට add කරන්න පුළුවන්. ඒ හින්දා ඔයාලට පුළුවන් මෙතනින් my contact හෝ my contact express ඒ කියන්නේ ඔයාගේ contact ලගේ යාළුවන්ට හෝ නැත්නම් ඔයාලා my contact ඔයාගේ phone එකේ ඉන්න WhatsApp account එකේ ඉන්න ඔයාගේ යාළුවන්ට විතරයි ඔයාව group වලට add කරන්න පුළුවන්. anyone දුන්නොත් everyone දුන්නොත් වෙන්නේ ඔයාලට ඒ කියන්නේ එක එක ඔයාලගේ numbers එක තියෙන ඕනම කෙනෙක්ට නැති යනවා. ඔයාලගේ කියන්නේ phone එකේ නැති අයටත් එක්ක ඔයාලා group වලට add කරන්න පුළුවන්. group ආදියට නම් ගොඩක් අය කැමති නෑ මම දන්න තරමින්. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් ගිහලා මෙතන my contact හෝ my contact express එක කියන වගේ යාළුවන්ට වගේ හරි එකක් දෙන්න පුළුවන්. everyone කියන එක කැමති නැත්නම් මම add කරාම මට වදයක් වෙන හින්දා හරි දැන් මෙතනින් මම අයින් වෙනවා. මම අද කියලා දෙන්න තිබ්බේ WhatsApp පිළිබඳ ඔය වීඩියෝ ඔය settings දෙක තමයි ලොකු වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉස්සර තවත් settings තියෙනවා. ඔයාලට WhatsApp ගැන වගේ ගොඩක් application review ගැන videos ගේනවා. අපිට ඒ දෙකම set වෙලා ඉන්න ඕනේ.
අදත් වීඩියෝක් ගෙනවා. තව වීඩියෝක් ඉස්සරහට තව ටික සමාර කරන්න පුළුවන්. ප්‍රීඩේට වගේ වීඩියෝක් එන්න පුළුවන්. එහෙනම් ඔක්කොම සෙට් වෙලා ඉන්න. ඒ වගේම channel එකත් එක්ක එකතු වෙලා ඉඳි කට්ටිය යට වෙන තුබල subscribe බටන් එක ක්ලික් කරලා ඉතින් හැබැයි bell icon එක අනිවාර්යෙන් ක්ලික් කරලා තියාගන්න ඕනේ. මොකද මේක වැදගත් වෙන වීඩියෝක් දාපු ගම ඒක ඔයාලට notification එක ආකාරයෙන් දැනගන්න පුළුවන් වෙන්නේ. එතකොට ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලා දන්නේ දැනගන්න වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා යාළුවනේ. හරියන වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.